ආයිබෝවන් සියලුම දෙනාට මගේ ගෙත්තම channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ආවේ ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්නයකට උත්තරයක් අරගෙන. කොහොමද ටී-ෂර්ට් යාන් මිලදී ගන්න පුළුවන් කොහෙන්ද කියලා ගොඩක් දෙනෙක් මැසේජ් දාලා අහනවා. ඉතින් මට පොඩි gift එකක් හම්බුණා yarn by mendi page එකෙන්. මෙන්න මේ වගේ ලස්සන ටී-ෂර්ට් යාන් ගොඩක් මට හම්බුණා yarn by mendi page එකෙන්. මමත් නිතරම ටී-ෂර්ට් යාන් මිලදී ගන්නේ yarn by mendi page එකෙන්. ඉතින් ඔයාලට මේ වගේ චේන්, ලොක්, තව ගෙතුම් වලට අවශ්‍ය කරන කෝඩ්ස් වර්ග, මැක්‍රම් කෝඩ්, චයිනීස් කෝඩ්, ඒ වගේම වූල්, ගොඩක් බ්‍රෑන්ඩ් වලින් ගන්න පුළුවන් වූල්. ඔයාලට අවශ්‍ය කරන හැම දෙයක්ම එතනින් ගන්න පුළුවන්. ඉතින් මම පහලින් දාන්නම් yarn by mendi page එකේ link එක. ඔයාලට ඒගොල්ලෝගේ WhatsApp number එක දාන්නම්. ඔයාලට අවශ්‍ය කරන දේවල් එතනින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ දිගටම අරන් එනවා. මාත් එක්ක රැඳිලා ඉන්න මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම